Welcome to Drone Man YouTube channel. හැමෝම සාදරයෙන් පිළිගන්නවා Drone Man YouTube channel එකට. ඔන්න අදත් අපි එකතු වෙලා ඉන්නේ තවත් ලීක් වීඩියෝ එකක් සමගින්. මීට කලින් වීඩියෝ එක අපි මතක නම් කතා කරා DJI Air 3 drone එක රිලීස් වෙන්න කලින් තිබ්බ ලීක් ඉමේජස් සහ ඒ ඉවෙන්ට් එක සම්බන්ධව. DJI සමාගමේ මේ DJI Air 3 drone එක රිලීස් වෙන්න දින කිහිපයකට කලින්, ඒ කියන්නේ ජූලි 19 වෙනිදා අපිට තවත් ලීක් ඉමේජස් සහ ස්පෙસિෆිකේෂන් බලා ගන්න පුළුවන් වුණා. ये හැබැයි drone එක නෙමෙයි DJI සමාගමේ DJI Osmo Action 4 action camera එක. ඔයගොල්ලන් මතක නම් ගිය අවුරුද්දේ ඒ කියන්නේ 2022 සැප්තැම්බර් මාස 14 වෙනිදා DJI සමාගමේ Osmo Action 3 action camera එක රිලීස් වුණා. මේ පාර රිලීස් වෙන දින මේ DJI Osmo Action 4 එකෙත් ඩිසයින් එක Osmo Action 3 එකේ ඩිසයින් එකම සමානයි. ඔයගොල්ලෝ දන්නවා හැම වසරකම DJI සමාගමේ මේ action camera එකක් ජූලි සහ සැප්තැම්බර් මාසයේ අතර කාලේ බොහෝ වෙලාවට සැප්තැම්බර් මාසයේ අලුතෙන් ඇක්ෂන් කැමරා එකක් රිලීස් වෙනවා. මේ වසරෙත් අලුතෙන් රිලීස් වෙන්න තියෙන DJI Osmo Action 4 ඇක්ෂන් කැමරා එක. ඉතින් මේ ලීක් ඉමේජස් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වුණේ පහුගිය ජූලි මාසේ 19 වෙනිදා. මේ තියෙන මේ කැමරා එක අපිට බලා ගන්න පුළුවන් වෙච්ච මේ අලුත්ම ස්පෙસિෆිකේෂන්. කැමරා එකේ සෙන්සර් එක 101.3 inch සෙන්සර් එකක් තියෙන්නේ. ඒ වගේම මේකේ 155 field of view එකක් තියෙනවා. ඒ වගේම f2.8 aperture එකක් තියෙනවා. ඒ වගේම මේ කැමරා එකේ 4K 60 frames per second video support කරනවා. ඒ වගේම 4K 120 frames per second slow motion support කරනවා. ඒ වගේම මේකේ 10bit, ඒ වගේම D-Log M video format support කරනවා. ඒ වගේම waterproof feature එක support කරන මීටර් 18ක් වෙනකම්. ඒ වගේම මේකේ බර ග්‍රෑම් 145ක් වෙනවා. ලැබිලා තියෙන details වලට අනුව අපිට මේ DJI Action 4 action camera එකේ version දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. DJI Osmo Action 4 standard combo pack එක. ඒ වගේම DJI Osmo Action 4 adventure combo pack එක කියලා තමයි සඳහන් වෙන්නේ. මේකේ price details ගැන කතා කරොත් standard combo pack එක $399කුත් adventure combo pack එක $499කුත් වෙනවා කියලා තමයි අපිට මේ details වලට අනුව බලා ගන්න පුළුවන්. ඔන්න අද 2023 ජූලි මාසයේ 31 වෙනිදා මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පැය කිහිපයකට කලින් DJI සමාගම වශයෙන් නිවේදනයක් කරා මේ DJI Osmo Action 4 action camera එක රිලීස් වෙනවා කියලා. මේ event එක තියෙන්නේ අගෝස්තු මාසයේ 2 වෙනිදා. ඒ වගේ මේ ඉවෙන්ට් එක නම් කරලා තියෙන්නේ time to shine කියලා. දැනට මේ details තමයි අපිට බලා ගන්න පුළුවන් මේ අලුතෙන් රිලීස් වෙන තියෙන DJI Osmo Action 4 එකට අදාළව. අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි ඉදිරියේත් DJI Osmo Action 4 එකට අදාළව වෙන leak images details ගැන කතා කරනවා මේ අපේ channel එකේ. මේ වගේ අලුතෙන් රිලීස් වෙන තියෙන action camera drones ගැන කතා කරන්න එකතුලා ඉන්න අපේ Drone Man YouTube channel එකත් එක්ක. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. සුබ දවසක්.